ඉන්සයිඩ් අ ලීඩර් දේශපාලනයට එහා ගිය මිනිසාගේ කතාව. එක්දහස් 513 රචිත මැකියාවෙල්ලිගේ කුමාරයා කෘතියේ දේශපාලනයේ අනු බල දේශපාලනයක් විදිහටයි හඳුන්වන්නේ. බල දේශපාලනයක් විදිහට හඳුන්වන අර්ථය තුලම තිබෙන්නේ දේශපාලනයේ වාද විවාද හැලහැප්පීම් මේ වගේ කාරණා. අපි ඇත්තටම දේශපාලනය තුල තිරෙන් එපිට දකින්නේ මේ වගේ කාරණා. හැබැයි තිරෙන් එහා අපි නොදුටු නොදගෙන පැතිකඩක් තියෙනවා. මේ පැතිකඩ හොයා යන ගමන තමයි ඉන්සයිඩර් ලීඩර්. අපි ඉන්සයිඩර් ලීඩර් දෙවන ගමන අද පැමිණියා. අද පැමිණියේ. එක පැත්තකින් කතා කරොත් එහෙම වාමවාදී දේශපාලන කඳවුර කියන්න පුළුවන්, මැදමාවත කියන්න පුළුවන්, වම් ඉවුර කියන්න පුළුවන්. මේ සියල්ල නියෝජනය කරන දශක ගණනාවක දේශපාලනය තුල අප දකින චරිතයක් වාගෙන අද පැමිණියා අපේ වැඩසටහනට. අප ඔහුගෙම ඔහු කවුද කියලා හඳුනා ගනිමු. බොහොම ස්තුතියි. මම අනුර ප්‍රියදර්ශනය ආපා. මම මූර්තියෙන් නීතිඥවරේ. දෙවෙනි වෘත්තිය හැටියට තමයි දේශපාලනේ නියැලුනේ. ඔබ මූර්තියෙන් නීතිඥවරයෙක්. ඒ වගේම දේශපාලඥයෙක්. ඔබේ ගමන නැත්තම් ඔබේ කොහෙද කියන කාරණයක් එක්ක විශේෂයෙන්ම පාසල් අවදිය නැත්තම් ඔබ ඉපදුනේ කොහෙද කියන කාරණාවත් එක්ක මම ඇත්තටම මේ ගමක කෙනෙක්, ඒ කියන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පන්නල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ඉරියගොල්ල කියන ගමේ තමයි මගේ ගම. ඉතින් මගේ පියාත් මවත් දෙන්නම රජයේ සේවකයෝ. මම හැදුනේ වැඩුනේ ටික කාලයක් මම හැදුනේ ගමේ. ඒ කියන්නේ ඔය කටුගම්පල ඔව්. දැන්ට මම නියෝජනය කරන ආසනයේම තමයි. මොකක්ද උතර ගම විදිහට එන්නේ? ඊරියගොල්ල. ඊරියගොල්ල. එතකොට පසුව මම මගේ ගෙනීම සඳහා මට සිද්ධ වුණා කොළඹට එන්න. ඒ මම හිතන්නේ මට අවුරුදු 10ක් විතර කාලෙත් තමයි මම කොළඹ අධ්‍යාපනයට ආවේ. ඔබ පාසල් අධ්‍යාපනය එතකොට මම පාසල් අධ්‍යාපනයේ පාසල් ගණනාවක් කළා තියෙනවා. මම ඉස්සෙල්ලාම මගේ ගමේ පාසලේ ඉගෙනගෙන තියෙනවා. ඊට පස්සේ මම කුලියාපිටිය දැන් ඔය සාරනාත් කියන විද්‍යාලය ඉගෙනගෙන තියෙනවා වසර කිහිපයක්. පහේ පන්තියෙන් පස්සේ තමයි මම කොළඹට එන්නේ. කොළඹට පැමිණෙන්නේ. එතන ඉඳලා කොළඹ තමයි අපේ ජීවිතේ ගෙවුනේ. කොළඹ කොහෙද එතකොට? මම නාලන්ද විද්‍යාලයේ ඉගෙන ගත්තා. ඔබ නාලන්ද විද්‍යාලයට ප්‍රවේශ වෙන්න මොකක් හරි හේතුවක් තිබෙනවද පහේ පන්තියේ? හේතුව උනේ ඇත්තටම මගේ පියාගේ මවට ඕන වුණා අපි කොළඹ අරින්න. පියාට ඕන වුණේ නැහැ. ඇයගේ සහෝදරයා උකට අධ්‍යාපන ඇමතිවරයා. ඒ වකවානුව. IMR ඉරියගොල්ල. ඇයගේ බල කිරීමට තමයි අපි නාලන්ද විද්‍යාලයට එන්නේ. ඒ කාලේ ගුණපාල වික්‍රමරත්න කියලා තා ප්‍රකට අධ්‍යාපනවේදියෙක් හිටිය අපේ උද්වල්පතිවරයා වෙලා. ඔහුගේ සෙවණේ තමයි ඉස්සල්ලාම මම පාසල් අධ්‍යාපනයට එන්නේ. එතකොට දැන් පාසල් අධ්‍යාපනයේ යන කාලය වෙනකොට පවුල කොහොමද? පවුලේ කී දෙනෙක් හිටියද? මට එතකොට සහෝදරයෙක් එක්කෙනයි සහෝදරියෝ තුන්දෙනයි. අපි ඔක්කොම පවුලේ 5යි. නමුත් එක මොහොතකදී අපි පවුලේ 5 දෙනාම ගෙදරින් ඉවත් වෙලා පිටස්තර තැන්වල ඉඳගෙන තමයි අපි පාසල් ගියේ. මගේ නංගිලා දෙන්නෙක් ඉගෙන ගත්තේ නිව්ස්ටඩ් බාලිකා විද්‍යාලයේ. ඒගොල්ලෝ නැවතිලා හිටියා. තුන්වෙනි නංගි ඉගෙන ගත්තේ සඳලංකාව මධ්‍ය විද්‍යාලයේ. මමත් මල්ලිත් දෙන්නම නාලන්ද විද්‍යාලයේ. ඔබ පවුලේ වැඩිමලා? මම පවුලේ වැඩිමලා. එතකොට අපි ওই දකින තිරෙන් පිටුපස කාරණා අතර ඔබ පාසල් අධ්‍යාපනයේ කොහොමද ඔබේ අධ්‍යාපන සුසුකම් ඊට පස්සේ ඔබ උසස් අධ්‍යාපනයේ කොහොමද හදාරන්නේ? පාසල් අධ්‍යාපනයෙන් පස්සේ කියන්නේ උසස් පෙළින් පස්සේ මම මේ නීති විද්‍යාලයට ඇතුල් වෙනවා කෙලින්ම. උසස් පෙළින් පස්සේ මට විශ්වවිද්‍යාලයටත් කැඳවීමක් ලැබෙනවා මේ කොළඹ විශ්වවිද්‍යාලේ. නමුත් මම ඒක තෝරගන්න නැතුව එතකොට මම නීති විද්‍යාලයට ඇතුල් වෙලා ඉවරයි. 1979 අවුරුද්දේ. ඒ නීති විද්‍යාලයේ අධ්‍යාපනය තමයි මගේ නීතිය පිළිබඳ දැනුම අද ලැබුණේ. දේශපාලනය පිළිබඳ අංකුරත්වය ලබා ගත්තේ. ඒ කියන්නේ ජීවිතේ කඩයිමක්. කඩයිම. ඔය ජීවිතේ කඩයිම විදිහට
ඔබ දකින නීති විද්‍යාලයේ. නීති විද්‍යාලයේ ජීවිතය කොහොමද පාසල් ජීවිතයෙන් එහාට ගියපුවාම ඒ පරිසරයේ ඒ ඇසුරු කරපු තැන ඔබ දන්නා උසස් අධ්‍යාපනය කරන හැමතැනම ඒ කාලේ එක්තරා දුරකට දේශපාලනය සම්බන්ධ වුණා. අපේ නීති විද්‍යාලයට ඒ කාලේ නෝමන් වෛද්‍යරත්න මහත්තයාගේ පුතා කපිල වෛද්‍යරත්න මහත්තයා අපි එක පන්ති. ඒ වගේම තවත් මන්ත්‍රීවරුන්ගේ දරුවෝ හිටියා. එයා එක්සත් ජාතික පක්ෂේ අපිත් පාරම්පරික එක්සත් ජාතික පක්ෂේ. ඒ මොහොතේ. නමුත් ඒ කාලේ දේශපාලන රටාව පිළිබඳ මට ලොකු කැමැත්තක් තිබුණේ නැහැ. කලකිරීමක්ද? කලකිරීමක් නෙමෙයි මට තේරුණා 80 වැඩ වර්ජනේ නිසා විශාල පිරිසකට රැකියාව අහිමි වෙනවා. ඒකට ආණ්ඩුව හැසිරුණේ හරි දන විදියට. UNP ආණ්ඩුව රුපියල් 5ක්ද 10ක්ද වැඩි සල්ලි වැඩියෙන් ඉල්ලුවා කියලා මිනිස්සුන් එළියට දැම්මනේ. ඒ වගේම ඊළඟට ඒ මිනිස්සුන්ගේ උද්ඝෝෂණ වලට පහර දෙනවා අපි දැක්කා. ඉතින් නිරන්තරයෙන්ම අපේ අර තරුණ කාලේ අපි මේ ආණ්ඩුවේ මර්ධනයට අපි එකඟ නැහැනේ. ඒ අනුව තමයි ක්‍රමානුකූලව ඒ දක්ෂිණාංශික දේශපාලනය ගැන මගේ ඇල්ම ඉවර වුණේ. ඊට වඩා තව හේතුවක් තිබුණා. මම ඉගෙන ගන්න කාලේ මගේ සමගම අපේ කාලෙම ඉන්ද්‍රපාල අබේවීර කියලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ජේෂ්ඨයෙක් හිටියා. ඔහු තමයි අපිට හුඟක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට එකතු වෙන්න ඉඩ සලසලා දුන්නේ. ඉතින් අපි ශිෂ්‍යයෝ හැටියට පක්ෂයට වැඩ කරා. ඔහු ඔබේ සම වයසේ නෙවෙයි. මගේ සම වයසේ නෙවෙයි මට වඩා හුඟක් වයසයි. නමුත් එතකොට නීති විද්‍යාලයට වයසක් නැහැනේ. ඉතින් ඒ නිසා ඔහුත් අපි එකට ඉගෙන ගත්තා. ඔහොම තමයි අපි දේශපාලනයට සම්බන්ධ වුනේ. දැන් ඔබ ඔය කියන නීති විද්‍යාලයේ ජීවිතයයි අපි ඊට එහා ගියොත් එහෙම පාසල් ජීවිතයයි ඔය දෙක අතර කොහොමද දකින්නේ ඔබ පාසල් ජීවිතය කොහොමද නීති විද්‍යාලයේ ජීවිතය පාසල් ජීවිතය ඔබට හමු වුණේ චරිත ඉන්නවද කවුද ඒ චරිත කොහොමද? දැන් ඔය මට සමකාලිකයි කියන්නත් බෑ එක්තරා විදියක මං හිතන්නේ ඔහු ඉන්න හුවක් මට මගේ එක පන්තියේ ඉඳලා තියෙනවා හේමන්ත දේවප්‍රිය ප්‍රබල ක්‍රිකට් ක්‍රීඩකයෙක්. ඒ වගේ ඊට පස්සේ මට 15 පන්ති වල ඉඳලා තියෙනවා ක්‍රිකට් ශම්මි සිල්වා ක්‍රිකට් පාලක මණ්ඩලයේ හිටපු සභාපතිවරයා. ඒ වගේ මේ තව කීප දෙනෙක් අපි එක්ක හිටලා තියෙනවා ක්‍රිකට් ක්‍රීඩකයෝ හැටියට. අනුර රණසිංහ මහතා මට වඩා අවුරුදු එකක් ඉහළ පන්තියේ. ඔහු ප්‍රබල ක්‍රිකට් ක්‍රීඩකයෙන්නේ. එතකොට බන්දුල වර්ණපුර මැතිතුමා කළුපුර මැතිතුමා ඊට වඩා අපිට වඩා ටිකක් ඉහළ පන්ති වල නමුත් මේ මොහොතේ ඒගොල්ල ඉතා හොඳින් ක්‍රිකට් ක්‍රීඩාවේ නාලන්ද විද්‍යාලයේ ඒ කාලේ ක්‍රිකට් ක්‍රීඩාවට බොහෝම ජනප්‍රියයි. ඉතින් ඒ කාලේ වකවානුවේ තමයි අපි අපේ කාලේ ගෙවුවේ. දැන් ඔබ විශේෂයෙන්ම දැන් ඔය නීති විද්‍යාලයේ සහ පාසල් ජීවිතයත් එක්ක එන තරුණ විය ඔකත් එක්ක ආදරය වගේ කාරණා දැනෙන්න ඇති ඊට පස්සේ ජීවිතේ වෙනස් වීම දකින්න ඇති කොහොමද ඒ කාලේ ජීවිතේ ගත කරපු යුගයේ ආදරයට නම් එහෙම ලොකු තැනක් හම්බුන්නේ නැහැ මගේ ජීවිතේ. එක සැරයක් ආදරය කෙරුවා ඊට පස්සේ ඇයම තමයි මට කසාද වඳින්න හම්බුනේ. දැන් ඉන්න බිරිඳ. ඒ කියන්නේ මම කවදාවත් මේ මනමාලිය බලන්න ගිහිල්ලවත් නැහැ. ඒ අත්දැකීම් මට නැහැ. ඉතින් ආදරේ විරහාවක් ගැන ඔයා මට එක දවසක් කිව්වා මට එහෙම අදහසකුත් නැහැ. ඉතින් විරහාව කියන එක මට තේරෙන්නේ නැහැ. ආදරේ තමයි තේරෙන වචනේ. ඔව් ඒක තමයි තේරුනේ. ඔව් දැන් විවාහයෙන් පස්සේ කොහොමද දරුවෝ ඒ වගේම අද යාලා කොතනද ඉන්නේ? කොහොමද දරුවෝ කී දෙනෙක් ඉන්නවද? මගේ බිරිඳ වෛද්‍යවරියක් තාමත් සේවයේ දෙනවා. මගේ දරුවෝ දෙන්නෙක් ඉන්නවා ගැහණු දරුවෝ. දෙදෙනාම දියණියන්. දියණියන් දෙදෙනෙක් ඉන්නවා. ඒ දෙන්නා දැන් විවාහකයි. මගේ එක දරුවෙක් නීතිඥවරියක්. අනික් දරුවා එයා විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලැබලා රැකියාවකුත් කෙරුවා. නමුත් විවාහයෙන් පස්සේ ඇය ඉවත් වුණා. ඇය එක්තරා විදියක දක්ෂ ගායිකාවක්. ඇය ටෙලිනාට්‍ය පසුබිම් සංගීතයේ ටෙලිනාට්‍ය දෙකකම ඒවකට හොඳම පසුබිම් ගායිකාවක්. ඒ වැඩිමහල් දියණිය. වැඩිමහල් දියණිය. ඇයට ගායනා කරන්න පුළුවන්. ඒ දැන් නම් ඇය ඒක යෙදෙන්නේ නැහැ. ඇය දැන් මේ තමයි මවක් හැටියට දරුවන් තමයි වැඩි අවධානය යොමු කරලා තියෙන්නේ. ඉතින් අපි ඉතින් මේ
මම අපිට බොහොම කුඩා පවුලක් ඉතින් එහෙම ලොකු ප්‍රශ්න නෑ අපිට. දැන් අපි දකිනවා ඒ කියන්නේ කටුගම්පල වගේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ ඈත පිට ප්‍රදේශයක තමයි ඔබ ඔබේ ජීවිතේ කුඩා කාලය ගත කරන්නේ. දැන් දේශපාලඥයෙක් විදිහට පසු කාලීව නැත්නම් නීතිඥයෙක් විදිහට පසු කාලීනව ඔබ දකින්න ඔය අනුරයාපා නෙවෙයි කුඩා කාලේ ජීවිතේ. ඒක කුඩා කාලේ කොහොමද ගමත් එක්ක හැසිරෙන පරිසරය අදට වඩා ගොඩක් වෙනස් ඇති ඒ පරිසරය කොහොමද එදා තිබුණු පරිසරය? අපි මට මතක කාලේ ඔබ දන්නවා තාක්ෂණය බෙහෙමින් ඇති වෙන කාලේ. මම පුංචිම කාලේ ඔබට මතකයි ඒ කාලේ තිබුණා මේ ලොකු විශාල රේඩියෝ බැටරියට සවි කළා. උණගහ මේ පොලිසා උඩින් උණගහ බැඳලා ඒකට ඒරියල් එක අරපු කාර්යයක් තිබුණානේ. ට්‍රාන්සිස්ටර් නෙමෙයි. ඒක කලින්. ඒවත් මම දැකලා තියෙනවා. ඊට පස්සේ අපේ එක පස්සේ ආවේ ට්‍රාන්සිස්ටර්. දැන් තියෙන්නේ ඩිජිටල් නේ. ඩිජිටල්. ඒ මුළු ට්‍රාන්ස්ෆෝමේෂන් එක, ඒ කියන්නේ මුළු ඇතිවීම මම අත්දැකීමෙන් දැකලා තියෙනවා අපේ කාලේ. ඉතින් ඇත්තටම ගම්වල ජීවිතේ ඒ කාලේ හරිම සුන්දරයි. අද කාලේ වාගේ ගැටුම් මොනවත් නැහැ. මිනිස්සුන්ගේ ජීවිත සරලයි. එදිනෙදා ලැබෙන දේෙන් තමයි අය ජීවත් වෙන්නේ. සමහර විට කෑම බීම උනත් සරල දේවල් තමයි තිබුණේ. කොස්පොලස් භාවිතය වැඩි. ඉතින් ඒ ගම්වල තිබුණු ඒ සුහදතම එහෙම නැත්නම් ඒ ගම්වල තියෙනවානේ ඉරිසියාව, කුහකකම, සුහදකම, නෑදෑකම ඔක්කොම එකට තමයි තියෙන්නේ. හරිද? එක කාලෙක ඒක වෙන එක අත පෙරනවා, අනික් කාලේ අනික් අතට පෙරලනවා. නමුත් ඒ ගැමියන් තුල තියෙන සුන්දරකම තියෙන්නේ ඔවුන් තමන්ගේ කුඩා ජීවිතය තෘප්තිමත්ව ගත කෙරුවා. ගමේ මිනිස්සෙක් විදිහට ඔක්කොම ඔබ විඳලා තියෙනවා. ඔව්. අදටත් ගමට ගමත් එක්ක මට හුඟක් සම්බන්ධකම් ආවේ මං දේශපාලනයට ගියාට. අදටත් ගමට ආදරේ. ඔව්. මං හැම වෙලාවෙම මට ඉඩ ලැබුණ සැනින් මං යනවා. ඒ කියන්නේ නගරේ මට එහෙම ලොකු නගරේ ජීවත් වෙන එකට මං ආසයි. හැබැයි ඒකට මට ප්‍රීතියක් ලැබෙනවා. මට ආස කරන්නේ ගමට ගිහිල්ලා ඔය ඇවිද ඉන්න තමයි මං කැමති. ඒක තමයි මගේ හදවතේ තියෙන්නේ. ඉතින් මම කොළඹට වෙලා ඉන්න වෙලා තියෙනවා. ඉතින් මං තියෙන රාජකාරී නිසා. නමුත් මට හැම වෙලාවෙම මේ ගමත් එක්ක තියෙන මගේ ඇල්ම තියෙනවා. හැම කෙනෙකුටම ජීවිතේ වඩාත්ම වැදගත් වෙන චරිත දෙකක් තියෙනවා. එකක් අම්මා, එකක් තාත්තා. දේශපාලඥයටත් මේ කාරණේ හරිම පොදුයි. අපි හිතනවා දකිනවා හැම චරිතයක්ම උඩට එන්න, චරිතයක් මතුවෙන්න, චරිත හැදෙන්න අම්මා තාත්තලාගේ ආශිර්වාද ගොඩක් තියෙනවා. ඔබටත් මං හිතන්නේ අම්මලා තාත්තලාගේ ඒ ආශිර්වාදයේ ගමන කොහොමද ඒ ජීවිතය? ඔව් අපේ පියා රජයේ සේවකයෙක්. මගේ මව පාසලක ගුරුවරියක්. ඉතින් ඒගොල්ලන්ගේ සහාය නැත්තම් අපිට මෙතෙන්ට එන්න බෑනේ. එයා නිතරම කල්පනා කරුවා අපි හොඳ තැනක ඉන්න ඕනේ. ඒ නිසා ඒගොල්ලන් අපිට උගන්වන්න වියපෑදම් කෙරුවා. ඒකයි මම ඔබට මුලින්ම කිව්වේ අපේ පවුලේ 5 දෙනෙක් එක මොහොතක බෝඩින් වල හිටියා. එකවරම ගමෙන් පිට වෙනවා. ගමෙන් පිට වෙලා. ඉතින් මම අදටත් කල්පනා කරනවා එයා කොහොමද එවැනි වියදමක් දරුවේ කියලා. ඒගොල්ලෝ එහෙම දරන්නේ නැති. දරුවන් වෙනුවෙන්. මගේ පියාණන් දැන් ජීවිතුන් අතර නැහැ. මගේ මව ඉන්නවා. ඉතින් ඒ දෙමාපියන්ගේ ආදරය කරුණාව නැතුව කෙනෙකුට නැගිටින්න අමාරුයි. මං හැබැයි ගෙදර හිටපු දඩබ්බරේ. මං හැම වෙලාවෙම තාත්තලා අම්මලා හිතන විදිහට විරුද්ධ විදිහට හිතපු. හරිද? ඒගොල්ලෝ හිටපන් කිව්වොත් මං යනවා. දේශපාලනයේත් එහෙම තෝරගත්තේ. මගේ තේරීමනේ. ඒකට ඒගොල්ලෝ විරුද්ධ වුණේ නැහැ. ඒගොල්ලෝ පාරම්පරික එක්සත් ජාතික පක්ෂයයි. ඒ පවුලේ ඔක්කොම. මම තේරගන්නකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඉතින් මම මගේ තීන්දුව වෙනස් කරන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ඒගොල්ලත් එකට අනුගත වුණා. විශේෂයෙන් මගේ පියා පසු කාලීනව ඒ පවතින රජයන් එක්ක දිගටම ගැටුණා. ඉතින් එතකොට මම මගේ පක්ෂය තෝරගෙන ඉවරයි. මම අර කිව්වනේ හේතුව මම කැමති නැහැ රජයන් මිනිස්සුන්ට කරදර කරනවා. රජයන් කරදර කරන්න පටන් ගත්තාම වෙන්නේ මිනිස්සුන්ට සාමාන්‍ය ජීවිතේ ගෙවන්න බැරුව. මම ඒකට විරුද්ධයි. ඒ කාලෙත් මේ දේශපාලන ධාරාවට එන්න මං හේතුව තමයි ඕක. ඒක තමයි ප්‍රධාන කාරණා. දෙවෙනි එක තමයි මං හිතනවා සමාජයක්
පුරවැසියෙක් වෙනවා නම් සමාජයේ සෑම මිනිහෙකුටම සමාන කියලා මං කියන්නේ නැහැ. නමුත් සමාජයේ ප්‍රතිඵල Tamanටත් ලැබෙන්න ඕනේ. ඒක තමයි අපේ සමාජවාදයේ මූලධර්ම. මැදමාවත කියන්නේ ඒකනේ. ඒකත් එක්ක මගේ කවදත් තිබුණා ඊටාත්ම අදහසක්. සමහර කාරණාවලදී මම මැදමාවතේ ඉන්න අපේ සාම්ප්‍රදායික දේශපාලකයෙකු විරුද්ධයි. ප්‍රධාන මූලික කාරණාවලදී මම පක්ෂයි. ඒක වෙනම දේශපාලන කතන්දරයක් නමුත් මම කියන්නේ මගේ අදහස. දැන් අපි දෙමව්පියෝ ගැන කතා කරා විශේෂයෙන්ම දැන් අම්මා තාමත් ජීවතුන් අතර ඉන්නවා. තාත්තා මිය ගිහිලා තියෙනවා. ඒ අතීතයේ සමහර කාරණා තාමත් ඔබේ මතකයට එනවද? සංවේදී තැන් තියනවද? අම්මලා තාත්තලාත් එක්ක පුංචි කාලේ ගත කරපු ඇත්තටම මට ලොකු පුංචි කාලයක් තාත්තා අම්මෙක් ගත කරන්න ලැබුණේ නැහැ. මම හුඟක් හිටියේ ගෙදරින් පිට. විවිධ තැන්වල මං හිටියේ. ඉතින් ඒක නිසා මේ මොකද ඒකට කියන්නේ සංවේදීභාවය ගැන මට ඒ තරම් ලොකු වැටහීමක් නැහැ. නමුත් ගෙදරට මම ගියාම ඒ අය මට හොඳට සලකනවා. අර මේ ඔක්කොම තියෙනවා. නමුත් අපේ පියා වසයි. සරයි. ඔව් බොහොම සරයි. ඔහුත් එක්ක සාමාන්‍යයෙන් විහිළු කරන්න අමාරුයි. පියයි මායි අතරේ මම පොඩි කාලේ හැම ලොකු යහපත් සම්බන්ධතාවයක් තිබුණේ නැහැ. අම්මත් එක්ක අම්මා බොහොම හොඳ කෙනෙක්. එයා බොහොම අහිංසක කෙනෙක්. අම්මා එක්ක තමයි අපි ගනුදෙනු කරුවේ. සල්ලි කීයක් හරි ඉල්ල වුණත් අපි අම්මගෙන් ඉල්ලන නිසා තාත්තගෙන් ඉල්ලන්නේ නැහැ. තාත්තා කරන්නේ මූලික දේ විතරයි. අනික ඔක්කොම ප්‍රශ්න අහන. මොකටද ඒක ඕන වෙන්නේ? අර අපිට කඩචෝරු කන්න ඕන වෙනවා, ෆිල්ම් බලන්න ඕන වෙනවා, රස්තියාදු ගහන්න ඕන වෙනවා. ඒව කරන්න එපා. ඒව කරන්න රහනන්නේ. ඉතින් ඒවට අවශ්‍ය කරන මිල මුදල් හොයාගන්නේ අපි අම්මා සාක්කුවට බහැලා. ඉතින් එහෙම කාලයක් තමයි අපේ තිබුණේ. ඒක ඊට පස්සේ ඔබේ පරිසරයට ඔබේ පවුලට ඒ වගේම තාත්තා කෙනෙක්ද උනේ නැත්නම් වෙනස් තාත්තා කෙනෙක්? මගේ ජීවිතේ මට හුඟක් අහිමිවුණු දේවල් තියෙනවා. ඒ කියන්නේ මගේ දරුවන්ගේ කුඩා කාලේ වුන් හැදෙන වැඩෙන විදිය ගැන මට ලොකු අත්දැකීම් දැනුමක් නැහැ. දේශපාලනට ආවට පස්සේ අපිට සිද්ධ වුණානේ ඒ ක්‍රියාවලිය දෙන්න. සමහරවිට මම උදේ ගිය යනකොට ළමයි නිදි, රෑ යනකොට ආපහු නිදි. ඒගොල්ලෝ ඉස්කෝලේ යන වෙලාවක් දන්නේ නැහැ. සමුගක් වෙලාවට මම හිතන්නේ ඒගොල්ලෝ මුළු අවුරුදු පාසලේ හිටපු කාලෙටම මම දවස් දෙකක්වත් ඒ ඉස්කෝලේකටවත් ගිහිල්ලා නැහැ. ඒ කියන්නේ පූර්ණ කාලීන දේශපාලන නිසා. ඒක දේශපාලකයෙකුට සිද්ධ වෙන දෙයක්. ඉතින් මම අද දුක් වෙනවා ඒ දරුවන් එක්ක ළමා කාලය මට ගත කරන්න නොලැබීම ගැන. සාමාන්‍ය පුද්ගලයෙක් හැටියට නම් මට ඒකට වෙලාව තිබුණා. මොකක් දෙනෙක් මේ දේශපාලඥයා විවේචනය කරනවානේ. විවේචනය කළාට අපිට අහිමි වුණ දේවල් ගොඩාක් වැඩි අපිට ලැබුණු දේවල් වලට වඩා. මොකද අපි වයසට ගියාට පස්සේ ළමුයිනුත් ලොකු වුණාට පස්සේ ආපහු හැරලා බලනකොට මට හිතෙනවා අපේ ජීවිතේ හුඟක් තියනවා කියලා අපිට වැරදුණු තැන්, අතපසු වුණු තැන්. ඒ දරුවන් සමග මට තියෙන්නේ ඒ වාගේ අදහසක් තමයි. Inside a leader. දේශපාලනයට එහා ගිය මිනිසාගේ කතාව. ඉන්සයිඩ් ද ලීඩර්. දේශපාලඥයාගේ නොපෙනෙන ඇතුළාන්තයේ හොයා යන ගමනයි. අපි අද කතාවේ කතා නායකයා බවට පත් වෙලා ඉන්නේ ඔබ දැනටමත් දන්නවා කවුද කියලා. ඔහු නමින් අනුර ප්‍රියදර්ශන යාපා. අපේ රටේ දේශපාලනයේ විවිධ දහරාවන් තුල විවිධ වගකීම් රසක් දරපු හිටපු අමාත්‍යවරයෙක්. දැන් ඔහු එක තැනක සඳහන් කරනවා ඔහුගේ වැඩිමහල් දියණිය සංගීතයට බොහොම ලැබී ඒ ශේෂ්ත්‍රයේ බොහෝ දේවල් අය ස්පර්ශ කළා කියන කාරණයක් එක්ක. අපේ හිටපු ඇමතුමනි දැන් ඔය ඔබ කියපු කාරණෙත් එක්ක ඔබටත් ඇති මේ සංගීතයේ කලාව මේ විෂය ධාරාවන් ගැන බොහොම සංවේදී කාරණා. ඔබ දකින්න විදිහට කොහොමද ඔබ ඒවා දකින්නේ? ඇත්තටම මේ මට එහෙම ලොකුවට ගායනා කරන්න බෑ. මගේ බිරිඳගේ පවුලේ අයට හොඳට වාදනය සහ ගායනය පුළුවන්. දුවට මං හිතන්නේ පිහිටලා තියෙන තේක. මං හිතන්නේ එහෙම වෙන්න ඇති. ඕන කෙනෙකුට පදක් දෙකක් මුමුණන්න පුළුවන් නේ. ඒකෙන් ගායකෙක් අය වෙන්නේ නැහැ නේ. කෙසේ වෙතත් අපි සංගීතය, සිනමාව, ඒ වගේම පොත්පත් කියවීම ඒවට අපි කවුරුත් කැමති. මම හුඟක් කැමති සංගීතයේ රස විඳින්න කැමති, චිත්‍රපටි නරඹන්න කැමති, පොත්පත් කියවන්න කැමති. මගේ විනෝදාංශයකට තියෙන්නේ ওই තුන තමයි. කැමතිම ගායකයෙක් එහෙම ඉන්නවද? කැමතිම ගීතයක් තියෙනවද? ගායෙම මට විශේෂ ගීතයක්
මට මගතකයට එන්නේ හ්ම්. නැහැ. නමුත් ලංකාවේ ඉන්න ගායකයෝ බොහෝ දෙනෙකුට මම කැමතියි. අපි ගත්තොත් අමරදේව මහත්තයාගෙන් පටන් ගත්තොත් ඊට කලින් රුක්මනී දේවියගෙන් පටන් අරගෙන පල්ලෙහාට එන සියලුම අයට මම කැමතියි. ඒ වගේම වර්තමාන ගායක ගායිකාවන්ටත් මම කැමතියි. මොකද විශේෂයෙන් දැන් පේනවා ඉස්සර තිබුණු හුඟක් සම්භාව්‍ය ගීතනේ. ඒවා අපේ හිතේ රැඳෙනවා. ඒ වගේම ඒවා දිගටම තියෙනවා. අලුත් සංගීතය එන්නේ පොපියුලර් මියුසික් නේ. ඒ පොපියුලර් මියුසික් ඇත්තටම මේ අපි ගත්තොත් ඒක නිකන් ඇහුවා ඉවර වුණා වගේ අදහසක් තියෙනවනේ. අවසන්නවා. හැබැයි ඒවා වුණත් සමාජයට දැන් හොඳයි රසනයි. ඉතින් ඒ නිසා අපි ලෝකෙ අපි දන්නවා ඒක කොහොමද සංගීතයේ ගොඩ ඇති වුණේ කියලා. සංගීතයේ විවිධ පැතිකඩ එක්ක බලනකොට ලංකාවේ සංගීතය කියන එක හුඟක් දියුණු තැනකට ඇවිල්ලා තියෙනවා. ඉතින් සංගීතයට අපි කවුරුත් කැමතියි. ඉන්සයිඩ් ද ලීඩර්. ඒ කියන්නේ දේශපාලඥයාගේ ඇතුළාන්තයේ හොයා යන කතාව කිව්වහම අපිට මේ දේශපාලඥයාගේ කොහොමද දේශපාලන ගමන කියන කාරණෙත් පොඩ්ඩක් හොයන්න වෙනවා. අපි ඒක හොයනවා. අපි ඒක දකිනවා, අපි ඒක අහනවා, අපි ඒක කියනවා. දැන් ඔබ දේශපාලනයේ පිවිසෙන්නේ කොහොමද? ඒ ආපු ගමන අපට කෙටියෙන් කිව්වොත් එහෙනම් කොහොමද කියලා. මං ඉතාලම තරුණ වයසේ පිවිසෙන්නේ. මට අවුරුදු 25යි. ඒ කාලේ අවුරුදු 25ක මට දේශපාලනය කියන එක මෙලෝ හසරක් තේරුන්නේ නැහැ. හරිද? මම උසාවිය යන ගමන් තමයි දේශපාලනය කෙරුවේ. අවුරුදු මං හිතන්නේ 10ක් 12ක් මං උදේ උසාවිය යනවා දැහන්දවරුවේ දේශපාලනයේ ඉන්න හේතුවක් තියෙනවද? ඒකට එක හේතුවක් වෙන්න ඇති අපේ පවුල දේශපාලන පවුලක්නේ. මගේ මං කියවනේ මගේ මවගේ පියාගේ මවගේ සහෝදරයා අයිඑම්ආර් ඉරිගොල්ල මහත්තයා කියලා. ඉතින් ආදේශපාලනට මට එදා ඉඳන් ලොකු ආසාවක් තිබුණා. ඉතින් ඒකත් වෙන්න ඇති මේකට එන්න. නමුත් පසු කාලීනව මේක අහම්බුවක් සිද්ධ වුණා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් එක්ක වැඩ කරන්න. කොහොමද ඒ අහම්බුව සිදු වෙන්නේ? සිදු වෙන්නේ මං නීති විද්‍යාලේ ඉන්න කාලේනේ මම ශ්‍රී ලංකාව එක්ක සම්බන්ධ වෙන්නේ. එතකොට අර 80 වර්ජන ඇවිල්ලා මිනිස්සුන්ට ගහලා මිනිස්සු ගෙදර එලවලා නිතරම දකින්නේ අපි නිකන් බොහොම සිත් කාවදින කතන්දර. ඉතින් ඒ නිසා තමයි මං හිතන්නේ මම ඒට ආණ්ඩු බලය තියෙන පැත්තට එරෙහි පැත්තකට තල්ලු වෙන්නේ. ඒක හරි අමාරු තීන්දුවක්. මම පක්ෂ දේශපාලනය කරන කාලෙත් වකට තිබුණු පක්ෂය ඉතාම බලවත්. එක්සත් ජාතික පක්ෂය ලොකු බලවත්. හැම පැත්තෙම චණ්ඩිකමින් බලවත්, ධනයෙන් බලවත්, පුද්ගලයින්ගෙන් බලවත්, රාජ්‍යයෙන් බලවත්, රාජ්‍ය සේවය ඒගොල්ලන්ට යට වෙලා හිටියා. මේ අද වාගේ දැන් වාගේ මෙහෙම තමයි. ඔබ එන්නේ මැතිනික කාලේ දේශපාලන. මම මැතිනි. ඉතින් ඒ නිසා මැතිනියත් එක්ක අපි දේශපාලනයකට ඉතින් හරිය දුෂ්කර ගමනක් ඒක මං හිතන්නේ මෙහෙම වචනෙන් දෙන් කතා කරන්න පුළුවන් කමක් නෙවෙයි. ඒක ඇත්තටම හැබැයි ඉතින් අපි ඒකට හරි ප්‍රිය කෙරුවා. ඉතින් ඇත්තටම മന്ത്രിවරයෙක් වෙන්න දේශපාලනය කරුවේ නැහැ. ඒ වාගේ ලැබෙන වරප්‍රසාද ගැන මම දැනන් හිටියෙත් නෑ. නමුත් අර පොදු ජනතාව වෙනුවෙන් අපි යම් වැඩක් කරන්න ඕනේ කියන තරුණ කාලේන සිතිවිල්ල තමයි. ඔබට ලැබෙන මේ මැතිවරණ කොට්ටාසේ නැත්නම් ආසනේ ඒ ආසනේ දිගටම මම අදත් ඔබ අදටත් ඒ මම අදත් ඒ ආසනේ තමයි සංවිධානයේ මොනවා හරි කරන්නේ. දැන් ඔය දේශපාලනය තුළ ඔබ වගකීම් රසක් දරනවා රටේ දේශපාලනය තුළ. මොන වගකීම්ද දරලා තියෙන්නේ? කියන්නේ අමාත්‍යාංශ වශයෙන් මාධ්‍ය අමාත්‍යාංශ ඉඳලා තියෙනවා. තැපැල්ලා විදුලි සංදේශ අමාත්‍යාංශ ඉඳලා තියෙනවා. අධ්‍යාපන උසස් අධ්‍යාපන නියෝජ්‍ය ඇමතිකම ඉඳලා තියෙනවා. පරිසර ඇමතිකම ඉඳලා තියෙනවා. ආයෝජන ප්‍රවර්ධන ඇමතිකම ඉඳලා තියෙනවා. ඊළඟට පරිසර ඇමතිකම ඉඳලා තියෙනවා. खनिज तेल සංවර්ධන ඇමතිකම තියෙනවා. ඒක ගොඩක් තිබුණා. ඒ කියන්නේ ඒ තරම් වගකීම් රසක් දරලා තියෙනවා. දැන් ඔය අමාත්‍යංශ අතුරින් අනුර යාපට මොකක් හරි තවමත් ඒ අමාත්‍යංශය තමයි මම වැඩක් කරේ මට දැනුණ අමාත්‍යංශයක කියලා අමාත්‍යංශයක්. හැම අමාත්‍යංශෙම වැඩ කෙරුවා. දැන් අපි ගත්තොත් මාධ්‍ය අමාත්‍යංශෙත් මම ඔය මාධ්‍ය ආයතන සියල්ලම මම එළියට එනකොට ලාභයි. ඒකත් ඉතින් මට හිතට දැනුණු දෙයක්. නමුත් මම වැඩියෙන්ම හිතට දැනුනේ මම පරිසර අමාත්‍යංශයේ ඉන්න කාලේ. මට පුළුවන් වුණා පරිසර අමාත්‍යංශයේදී මේ ලංකාවේ මේ වැවිලි කර්මාන්ත අමාත්‍යංශෙත් මං හිටියනේ. පරිසර අමාත්‍යංශය තමයි මං උතුරු නැගෙනහිර පළාත් වල. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් පුත්තලම දිස්ත්‍රික්කයේ ඉඳලා උතුරු නැගෙනහිර මන්නාරම පැත්තට වෙනකම් රජයේ කැලෑවල් මං හිතන්නේ අක්කර ලක්ෂ ගාණක් අපි රක්ෂිතයන් බවට පත් කෙරුවා. ඔය මේ රිෂාඩ් බදුරුදීන් මැතිතුමාට ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවනේ.
ඒකේ එන්නෙත් මක්ගත තීන්දුවක් නිසා. අපි ඒ වනාන්තරයත් රක්ෂිතයක් කෙරුවා. රක්ෂිතයක් කරපු වනාන්තරයක් එහෙම බෙදන්න බෑ. ඒක තමයි ප්‍රධාන වශයෙන්ම අධිකරණයේ තීන්දුව කෙරුවේ. ඒ රක්ෂිත අපි නොකරුවා නම් එදා අද ඒ හැමතැනම ජනාවාසය එහෙම නැත්නම් එලිකිරීම මේ වෙනකොට පටන් අරන් තියෙනවා. මගේ ක්‍රියාව නිසා තමයි කිසි කෙනෙකුට ඒ වැඩේට අත ගහන්න බැරි. ඒ කියන්නේ පරිසරයත් එක්ක ඉන්න හින්දා නැත්තම් නෑ මම පරිසරය නිසා නෙමෙයි. ඒක තමයි අපිට තියෙන අවසාන වනාන්තර කොටස. අනුරාධපුරයෙන් උඩ පොළොන්නරුවෙන් උඩ මඩු වනාන්තර කිරිනොච්චිය මුලතිව් ඒ වනාන්තර ටික තමයි බැලුවොත් බලන්න ඒක තමයි ලංකාවේ වනාන්තර ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් ඒක ආරක්ෂා කිරීම ගැන මට ලොකු ප්‍රීතියක් තියෙනවා. දැන් ඔය දේශපාලන කාරණා අතර දැන් ඔබේ මතකයේ ඇතිනේ අවුරුදු 30ක 40ක විතර දේශපාලන චරිතයන් අනුර ප්‍රදර්ශනය ආපා කියන්නේ. අමතක නොවන මතකයක් තාමත් ඇති යම් සිදුවීම්. අමතක නොවන මතකයක් තියෙනවා 87 අවුරුද්දේ ඉන්දු ලංකා ගිවිසුම ආපු වෙලාවේ. පක්ෂෙන් අපිට කිව්වා මේ උද්ඝෝෂණයක් කරමු කියලා බෝගහයට. කොහේ බෝගහද? පිටකොටුවේ. ඉතින් නැතිනියලා අපිට ඉස්සරහා හිටියා අපි හිටියා පස්සේ. ඉතින් අපි වාඩි වුණා. මට ඇහුණා මං ජීවිතේ කවදාවත් එතකම් මේ කඳුළු ගෑස් කියන එක දැකලා තිබුණේ නැහැ. පොක් ගෑව. ගානකොට දුමකුත් ආවා මිනිස්සු එක පාටම නිකන් අපි ඉතින් පැක් එකක් නේ ඉන්නේ. පැක් එකම ඉස්සුණා. මම සාමාන්‍යයෙන් මෙතන ඉල්ල අර පාර හරිය දක්වා මීටර් 20ක් 30ක් උඩින් ගියා. ඔබේ තරුණ අවදි ඔය. ඔව් උඩින් ගිහිල්ලා මම වැටෙනකොට මගේ සෙරෙප්පු දෙකක් නැහැ මොකවත් නැහැ. ඊට පස්සේ හැමතැනින්ම කඳුළු ගෑස් ගහනවා. මම එහෙම දුවගෙන ගියාම දත් දොස්තර අර දත් බඳින කඩ තියෙන. පිටකොටුවේ දත් බඳින කඩයව වහනවා. ඔකට බලෙන් පැනලා ඉවරලා ඒකේ තිබුණු වතුර අරන් අපි මූණ හොදාගෙන එතනින් ආයෙ පැනලා ගිහිල්ලා ඔය පිටකොටුව දිහාට ගිහිල්ලා මම එක්ක ආපු මිනිස්සු හොයාගත්තෙත් මං ඔය 4 වෙනි හරස් වීදි පැත්තේ තමයි හොයාගත්තේ. ඊට පස්සේ අපිට එන්න විදියක් නැහැ කියන්නේ හැමදැනම ගිනි තියෙනවා. මේ ඊට පස්සේ පටන් ගත්තා ගිනි තියන්න. ලොකු ප්‍රශ්නයක් ආවනේ. ඊට පස්සේ මං ඒ ගොයි ගම්පහ පැත්තෙන් ගිහිල්ලා තමයි ගෙදරට ගියේ. ඒක තමයි මට අමතක නොවන සිදුවීම. ඒක ජීවිතේ කවදාකවත් අමතක වෙන්නේ නැහැ. ඊළඟ සිදුවීමක් තියෙනවා. මට අතුරු මැතිවරණයකට මට යන්න වුණා කුණ්ඩසාලේ ආසනයේ. මට අවුරුද්ද මතක හැටියට ඒත් 80 ගණන් වල. ජීමෝ ජයරත්න මැතිතුමා අපේ පැත්තෙන් ඉල්ලුවේ. ඒ ඉල්ලපු වෙලාවේ මාව වැටුණා වාවින්න මක්කානිකම කියලා ගන්ධයකට. අපි බොහොම දුෂ්කර ප්‍රදේශ. ඒ ඔබ දන්නවනේ. ගිහිල්ලා මම ඒ ගම් වලට ගියාම ඒ ගමේ හිටිය එකම එක පාක්ෂිකයෙක් විතරයි. දර කපන මිනිහෙක්. ඒ කියන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට. වෙන කිසි කෙනෙක් නැහැ. මොකද ඒ කාලේ ආර්.පී. විජේසිරි මහත්තයා තමයි එතන ඉන්න ලොකුම අපේක්ෂකයා. මුළු ගමම මේ පැත්ත. ආර්.පී. විජේසිරි සම්බන්ධයෙන්මුත් පාර්ලිමේන්තුවේ යම් කියවීමක් තියෙනවානේ. ඒ කියන්නේ ආසන සම්බන්ධයෙන්. ආසන සම්බන්ධයෙන්. ඉතින් ඒ නිසා ඔය දන්නවා ඒ ආසනෙත් හුඟක් දුරට ඒගොල්ලන්ගේ නෑදෑයෝ ඉන්න ආසනයන්නේ. ඉතින් දැන් ගියාම මට දැන් මේක අනුරුද්ධ රත්නත්‍රි මහත්තයාට කිව්වා මට නම් මේක කරන්න බෑ මට ඉන්න බෑ මෙතන කියලා. එයා මට කිව්වා කොහොම හරි ඔක් කරන්න ඕනවා දැන් ගාලා තියෙන මේ වැඩේ කියලා. ඒ ගමන් මට කරන්න දෙයක් නැහැ. මං ඉතින් බොහොම සටකපට විදියට ඒ පළාතින් ලොකු කඩකාරයෙක් හිටියා ලොකු UNP කාරයෙක්. මිනිහාගෙන් තමයි බඩු ගන්නේ. අරගෙන ඉවරලා මං දර කපන්නත් එක්ක කොහොම හරි ඉතින් මං ඡන්දෙත් කරලා සීරීමක් වත් නැතුව මං ගිය වාහනේට සීරීමකුත් නැතුව මං ඕක යන්තම් කොළඹ මේ කුනුවරට ගෙනාවා. ඒකත් දෙවෙනි එක. ඉතින් මට එහා පැත්තේ හිටියේ විජිත් විජයමුනි සොයිසා. ඉතින් විජිත් විජයමුනි සොයිසාගේ තිබුණා ලොකු පිස්තෝලයක්. ආරක්ෂාවට වෙන්නේ. ඉතින් මට තමයි ඔක අරයි යන්න දෙන්නේ. මට ඔගේ වගේ වගක් තේරුන්නේ නැහැ. ඒක හෙන්න දිග රිවෝල්වර් එකක්. ඉතින් අපි ඒ කාලේ ඉතින් ඒ කාටවත් වෙඩි තියන්න නෙමෙයි. ආසාවට වගේ. ආසාවට කියන්නේ ආරක්ෂාවට වෙන්න තියා. මා ළඟ තිබුණේ නැහැ යා ළඟ. ඉතින් එහෙම කාලෙක අපි බය නැති දේශපාලනයක් කරේ. ඒකාරේ අපි බය නැහැ. කියන්නේ කාටවත් බය නැහැ ඒක. අපි තාමත් එහෙම තමයි. ඒ නිසා මේ දේශපාලනේ ආපහු හැරලා බලනකොට විරුද්ධ පක්ෂ දේශපාලනේ ඇත්තටම හරි අමාරුයි කරන්න දැන් කාලේ. හරිද? මොකද ඒ තරම් බල සම්පන්නයි තමන්ගේ ආණ්ඩු පක්ෂය. ඊටාම දුබලයි අපි. හිතාගන්නකො. ඉන්සයිඩ් අ ලීඩර් දේශපාලනයට එහා ගිය මිනිසාගේ කතාව. ඒ කාලේ ඔය තරුණ අනුරයාපව ඔබතුමීට කොහොමද හමු වෙන්නේ? කොහොමද විවාහය සිදු වෙන්නේ? අපේ දෙන්නගේම තාත්තලා හොඳ යාළුවෝ. මෙයා
ලෝ කොලේජ් යන කාලේ වෙනකොට කෝට්ටේ තමයි නැවතිලා හිටියේ. ඉන්න කාලේ ඊට පස්සේ ඒ ගෙදර මොකක් හරි වෙලා ඒ ගෙදරින් යන්න වෙලා මේ අපේ ගෙදර ගෙනල්ලා නැවතුවා ටික කාලයකට තාත්තා. ඊට පස්සේ එතනින් තමයි අඳුරගත්තේ. පස්සේ අපේ ගෙදරින් ටික දවසක් හිටියේ ඉඳලා ගියාට පස්සේ මගෙන් ඇහුවා කැමතිද කියලා. මම කැමති වුණේ නෑ. ඊට පස්සේ කාලයක් ඉඳලා ආයෙත් කොහොම හරි ඇවිල්ලා කැමති වෙලා තාත්තලාගෙන තහලා විවාහ වුණා. විවාහ වුණේ. ඊට පස්සේ පෞල් ජීවිතය තුළ දියණියන් දෙදෙනෙකුගේ දෙමව්පියන් ඇමතිවරයා විදිහට ඔහු දේශපාලනය කරනවා. කොහොමද පියෙක් විදිහට පවුලට තිබුණු සබඳතාවය දරුවන්ට තිබුණු සබඳතාවය පියෙක් විදිහට ඔබට සැමියෙක් විදිහට තිබුණු සබඳතාවය දේශපාලනය නිසා කොහොමද එයා කාර්යබහුලයි ගොඩක්. හැබැයි හැමදේම හොයලා බැලුවා. මං හැමදේම මොකක් හරි ප්‍රශ්නයක් වුණාම කතා කියනවා. කියලා ඒකේ අදහස් ගන්නවා. අරගෙන තමයි වැඩ කරේ. හැබැයි ඉතින් ළමයිගේ හුඟක් වැඩ ඔක්කොම මං ඊට පස්සේ ටිකක් කල් ගියන් පස්සේ රස්සාවෙන් නිදහස් වෙලා මේ පූර්ණ කාර්ය වෙන ළමයිව බලවා ටික කාලයකට පස්සේ පෞද්ගලික ලේකම් හිටියට එයාගේ කාර්ය මණ්ඩලයට සම්බන්ධ වෙලාත් හිටියා. ඒ දෙකම බැලන්ස් කරගෙන ගියා. දැන් පියෙක් විදිහට නැත්තම් සැමියෙක් විදිහට ඔහුගෙන් දැකපු හොඳම ගුණාංගය මොකක්ද? හැම දේම දරුවෝ ගැනත් මං ගැනත් හොඳට හොයලා බලනවා. හරි සංවේදී ඒ පැත්තේ. කොච්චර කාර්යබහුල වුණත් ගෙදර ගැන බැලුවා. ඊළඟට මමත් හැමදේම ඇහුවා. අහලා තමයි කරේ. ඉතින් ප්‍රශ්නයක්ම උනේ නෑ ජීවිතේ මේ දේශපාලනය කළා කියලා මේ සම්පූර්ණයෙන්ම ගෙදර අතැල්ලා හිටියෙත් නෑ. මේ හැබැයි ඉතින් අර කාර්ය බහුලකම නිසා ළමයි ගැන පවුලේ වැඩ කටයුතු නෑදෑයොන්ගේ දේවල් වලට එහෙම සහභාගී වෙන්න එහෙම හරීම අඩු කාලයක් තමයි තිබුණේ. ඔය දානගයක් මගුල් ගයක් කිව්වත් අපි අන්තිම මොහොතේ ගිහිල්ලා එන්නේ ඒ විදිහට තමයි හැමදාම. දැන් තමයි ටිකක් නිදහසේ දැන් ඉතින් මිනිබිරියෝ දෙන්නෙක් ඉන්නවා අපිට. දැන් ඒගොල්ලොත් එක්ක අපි ටිකක් කාලය වැඩියෙන් ගත කරනවා. දේශපාලනය කියන්නේ හැල හැප්පීම් ගැටුම් ප්‍රශ්න ගණනාවක් එන තැන්. අත්විඳින්න ඇති ඇමතිවරයෙක් නැත්තම් දේශපාලඥයෙක් විදියට සැමියාගත් යම් කටුක කාලයන් එක්ක ඔබතුමිය බිරිඳක් විදිහට මවක් විදිහට ඒ කොතනක හරි සංවේදී වෙන කඳුළු ඇවිල්ලා ප්‍රශ්නත් එක්ක අඬපු කැඳිනු වෙලාවල් තියෙනවා ජීවිතේ. තියෙනවා. ඒ වගේ යුද්ධ කාලේ හුඟක්ම එයා ජනමාධ්‍ය ඇමති විදිහට හිටියා 2005 10 කාලේ අවුරුදු 5ම. ඒ කාලේ ඉතින් සමහරට දැන් අපේ හමුදාවේ ඉන්න යාළුවෝ මට කියලා තියෙනවා ටෙලිෆෝන් එකට කතා කරලා කොහෙද ඉන්නේ කියලා අහන්න එපා. ගෙදර එනකම්ම සද්ද නැතුව ඉන්න. මොකද ටැප් කරොත් ටෙලිෆෝන් එක ඒ වගේ සමහරක් වෙලාවට මම අර අපේ නිල නිවාසේ වීදුරු දොරක් තියෙනවා. ඒ දොරෙන් පේනවා වාහනේ ඒ ලයිට් එක. ඒ ලයිට් අපි මේ ආරක්ෂාවට ඒත් හමුදාවේ යාළුවෙක්මයි කියලා තිබ්බේ මේ එකම වාගේ සාමාන්‍ය වාහන 3ක යන්න කියලා. ඉතින් එකම වාගේ සාමාන්‍ය එකම ටොයෝටා පොඩි කාර් 3ක් ඒකේ එන්නේ. ඒ වාහන 3 එළිය දැක්කම තමයි සමහරක් වෙලාවට මට මේ ඇඟට ලේ වුණන්නේ. ඒ තරමට අපි බයෙන් හිටියා. සමහර එක සැරයක් ටිකක් ලොකුම මෙයාට මෙයාව ටාගට් කරලා ආපු මේ මිනිස්සෙක් ඔය වැල්ලවත්තේ චෙක් පොයින්ට් එකකදී අහුණා. ඒ වගේ වෙලාවලුත් තිබුණා. ඊළඟට ඊටත් පස්සේ දවසක් ඒ කාලෙම ජයරාජමතුමා ඝාතනය කරපු දවසේ අපි දෙන්න කොහේ හරි උත්සවයකට යන්න මේ ඇඳුමින් හිටියේ. ලොකු දුව ඒ ආරංචි ආව ගමන් අපි
හොඳ යාළුවෝ පවුලේ ඇමතිකමටත් වඩා අපි පවුල් දෙක අපේ හරි එකතුයි. නිතර යනවා අපි එහෙ. මේ ලොකු දුව මේ කෑ ගහලා ඇඬුවා. තාත්තා දේශපාලනය කරන්න එපා කියලා. මොකද එයා අර හිතන්න ඇති අර අංකල්ට වෙච්ච දේ කියලා. ඒක කෑ ගහලා ඇඬුවා. ඊට පස්සේ ඉතින් ඒ වෙලේ නම් මටත් හරියට ඇඬුණා ඉතින්. ඒ වගේ දේවල් තියෙනවා ඉතින් දේශපාලනය. දැන් ඔය මැතිනිගේ කාලේ තමයි ඔබ දේශපාලනයට එන්නේ. ඊට පස්සේ මේ කාලෙත් එක්ක දශක ගණනාවක්. ඔය නායකයන් අතර මෙතෙක් ඔබ දැකපු ඔබ දකින ඔබට හිතන නායක හැම නායකයටම දක්ෂකම් ගොඩක් තියෙනවානේ. අභියෝග මර්ධනයේදී මම හිතන්නේ මහින්ද රාජපක්ෂ මැතිතුමා තමයි තෝරා ගන්න වෙන්නේ. හේතුව අපේ යුද්ධය අද තිබුණා නම් අපේ රට දෙකට බෙදිලා. අද රට ඇතුලේ මම හිතන්නේ රටවල් 3ක් විතර හැදෙනවා. ඉතින් ඔහු කරපු දේ අද හුඟක් දෙනෙක් විවේචනය කරනවා. උට අවඥාවෙන් සලකනවා. නමුත් ඇත්තටම මේක තර්කානුකූලව බැලුවොත් ඔහු එදා ඒක නොකළා නම් අද කාටවත් දේශපාලනය කරන්න ඉඩක් ලැබෙන්නේ නැහැ. ඔබ මහින්ද මහත්තයාගේ කාලේ හැමතිකම් ගණනාවක් දරලා තියෙනවා. ඔබට ඒ කාලේ මොනවද අමතක නොවන කාරණා? මට අමතක වෙන කාරණාවක් තියෙනවා. මම එක සැරේක එතුමත් එක්ක ගියා මේ කාලේ ජනමාධ්‍ය ඇමති පාකිස්තානයේ නිල සංචාරයකට. ජනාධිපති නිල සංචාරයකට. යාම පාකිස්තානයේ ජනාධිපති නිවසේදී ජෙනරල් පර්වේෂ් මුෂාරෆ් හිටියේ. ඉතින් ඒ කාලේ මේ බලවත් නායකයෙක් රාජ්‍ය ගවර්න්මන්ට් ෆිල්ම් යුනිට් කියලා තියෙන්නේ. ෆිල්ම් යුනිට් එකෙන් කැමරාවක් අරන් ගිහිල්ලා. ඒක 1950 ගණන් වල පරණ රෙකෝඩින් කැමරාවක්. ඒක මෙහෙම අල්ලගෙන කරන්නේ. ඉතින් ඒගොල්ලන්ගෙත් තිබුණ කැමරාවක් අපෙත් තිබුණා. ස්වභාවිකයිනේ. ඔබ ජනමාධ්‍ය අමාත්‍යවරයා විදියට. එකපාරට අපේ එක එනකොට ට්‍රර් ගාන්න පටන් ගත්තා. මුෂාරෆ් මහත්තයා ගැස්සුණා. ඊට පස්සේ මේ පැත්ත බලනකොට අපේ කැමරාවනේ ඊට පස්සේ ආව සද්ද කිරුවේ නැහැ. ඊට පස්සේ මහින්ද මහත්තයා මට කිව්වා මොකද්ද අප්පයි කැමරාවක්ද ඒක? ලැජ්ජායි බෑනේ කුරුරු ගාන එකක් කියලා. මං ගෝක අවුරුදු දැන් දශක ගණනාවක් පරණ මේකක් කියලා. ඊට පස්සේ මං හිතන්නේ අපි ඊට පස්සේ හොඳ කැමරාවක් අරන් දුන්නා. ඒක පසු කාලේ ඒ මේක විල්ලැජ්ජාවේ අරන් යන්න බැරි හන්දා. රාජ්‍ය නායකයොත් එක ගියා කැමේක. පස්සේ අපි අරන් දුන්නා. ඒක තමයි අමතක නොවන සිද්ධිය. ඒ වගේම දැන් ඔය ඔබ කියන මහින්ද මහත්තයා අභියෝග ජයගත්ත නායකයෙක් විදියට. හැබැයි මහින්ද රාජපක්ෂගෙත් යම් දුර්වල තැන් තියෙන්න ඇති. ඔබ දැකපු දුර්වල තැන කොහෙද? මෙහෙමයි. මම හිතන්නේ එතුමා වාර දෙකක් ඉඳලා මුළු කාලෙම ඉඳලා. තව කෙනෙකුට බාර දුන්නා නම් ඔය කියන්නේ 2015 දී 17 වෙනකන් ඉඳලා බාර දුන්නා නම් ඒක මේ හොඳ දෙයක් කියලා. ඔහු තුන්වෙනි වාරේ ඉල්ලන්න ගිය එක තමයි මම හිතන්නේ ලංකාවේ ප්‍රශ්නේ. ලංකා දේශපාලනයේ තියෙන වැදගත් කරුණ. ඒක මම හිතන්නේ මේ ප්‍රජාතන්ත්‍රවාදයේ පවතින සෑම රටකම තියෙනවා. අපේ රටේ මිනිස්සු කැමති නැහැ කොච්චර හොඳ වුණත් දීර්ඝ කාලයක් එක නායකයෙක් ඉන්නවා. රාජවලිය ආරම්භ බලන්න රාජාවලියත් එහෙමනේ. රජවරු ඕනනම් අතලොස්සක් ඇති කාලෙම හිටියා. ඉතින් ඒ නිසා ඒ අපේ තියෙන හැඟීම තේරුම් ගන්න ඕනේ දේශපාලන. ඒ තේරුම් නොගැනීම එතුමාට අනර්ථයක් වුණා කියලා මං හිතනවා. එතුමාගේ හොඳ වැඩ ගොඩකට ඒක ආපෞසරයක් නිකන් කිරි කලයකට ගොම් බින්දුවක් වටනවා වගේ වැඩක් වුණා කියලා මං හිතනවා. ඒ මහින්ද මහත්තයාගේ ඔබේ දේශපාලනයේ ඇතුලේ එහෙම දෙයක් නොවුණා නම් කියලා හිතන දෙයක් තාමත් තියෙනවා නම් මට එහෙම දෙයක් නොවුණා නම් අද හොඳයි කියලා හිතනවා නම් ඔව් ඇත්තනම දැන් ඔය ශ්‍රී ලංකා නිදහස් පක්ෂය බාර දෙන්න කිව්වනේ මෛත්‍රීපාල මහත්තයාට. ඒක කිව්වේ මහින්ද මහත්තයාමයි. මටයි සුසිල්ටයි. සුසිල් ප්‍රේමචන්ද්‍ර මහත්තුමාටයි. යනවා අපි එතුමාට බාර දුන්නා. ඉතින් අපේ අරමුණ වෙලා තිබුණේ පක්ෂයකට තියාගෙන යන්න. ඒ නිසා අපි දෙපාර්ශ්වය අතර විරුද්ධ ඡන්දේ දුන්න වැඩ කරත් එකඟතාවයන් නිර්මාණය කරන්න අපි දෙන්න පුළුවන් වුණා. කරලා තමයි අපි 2015 මහමැතිවරණටත් ගියේ. එක වාරෙම අපි දෙන්න ඉවත් කෙරුවානේ. ඉවත් කරපු තැන ඉඳලා පක්ෂ දෙකට වීම ශීක්‍රවන. මම අදත් කියන්නේ පක්ෂ දෙකට නොවුණා නම් ලංකාවේ මැදමාවතේ ශක්තිමත් පක්ෂයක් ඉතුරු වෙනවා. ඒක එක්සත් ජාතික පක්ෂයටත් උනා අපිටත් උනා. රටේ ප්‍රධාන පක්ෂ දෙක නැති වුණු ගාම අලුත් බලවේග නිර්මාණය වෙන්න පටන් ගත්තා. අනුර ප්‍රියදර්ශන යාපා අද ඉන්සයිඩ් ලීඩර් කතා බහ කෙරුණේ ඔහු සමග. ඔහු බොහෝ දේවල් කතා කරා. අපි දේශපාලනයේ තිරෙන් පිටුපස කාරණා එළියට නොපෙනුණු කාරණා බොහෝ දේවල් කතා කරා. අවසානයේට සමුගන්න පෙර තවත් එක්
වචනයක් ඔහුගෙන් අහන්න. ඔබ තෘප්තිමත්ද අනුර ප්‍රියදර්ශන යාපා විදියට? නෑ අපි ඉතින් බලය ලබා ගත්තා වැඩ කළා තෘප්තිමත්. හැබැයි මම පුද්ගලික මිනිස්සෙක් වශයෙන් හිටියා නම් කියන්නේ මම මගේ නම සාමාන්‍ය ජීවිතේ හිටියා නම් මට ඊට වඩා මානසික තෘප්තියක් තිබුණා කියලා මම මේක දෙපැත්ත කතාවක්. ඔබ අහන්නේ මගේ. දේශපාලනයට ගිය මිනිහෙකුට පුද්ගලික ජීවිතයක් නැහැ. දේශපාලන නොයන මිනිහෙකුට පුද්ගලික ජීවිතයක් තියෙනවා. ඒ අන්ත දෙකින් දේශපාලනයට ආපු නිසා මම ලබාගත් දේ බොහෝ දේවල් තියෙනවා, කරපු දේවලුත් බොහෝ දේවල් තියෙනවා. දේශපාලනය නොකළා නම් මම සාමාන්‍ය මිනිහෙක් හැටියට ජීවිතේ මානසික තෘප්තියක් ගොඩක් ලබන්න තිබුණා කියලා මම හිතනවා. ওই දෙක අතර දෝලණය වෙමින් තමයි මම දැන් ඉන්නේ. දේශපාලනයේ අනාගතයේ කොතනද? අපි එතනින් අවසන් කරමු. දේශපාලනය කියන්නේ නිකන් අනවරත ගමනක් වාගෙන ඒක නිකන් පැදුරක් කෙලනවා වාගෙන. ඔබේ දේශපාලන අනාගතය. මගේ දේශපාලන අනාගතය. ඒ දේශපාලනය අතාරිනවා කියලා මට කියන්න බෑනේ. දේශපාලනය අපි කරන්න ඕනේ. ඒ කියන්නේ අපි දැන් මේක අපිට දැන් ලින්දට වැටුණාට පස්සේ වැටුණු මිනිහා ලින්ක් කටින් ගොඩ එනවා වැරෙන්න වෙන උත්තරයක් නැහැ මේ. ඉතින් අපි හැම වෙලාවෙම වැඩ කරුවේ රට ඉස්සර කරගෙන. ඉතින් අපි ඒකට හුඟක් මහන්සි වුණා. ඉතින් පරාජය කියන එක දේශපාලනයේ එක අංශයක් නේ. ජයක් ලැබෙනවා නම් පරාජයකුත් එන්න ඕනේ. පරාජය මම ඒ තරම් ගණන් ගන්නෑ. ඉතින් අපි විශ්වාස කරනවා අපිට ඉදිරියේදී අපේ මාවතේම ආණ්ඩුවක් පිටවන්න අපිට පුළුවන් වෙයි කියලා. හොඳයි. අද ඉන්සයිඩ් ලීඩර් හරහා අපි කතා කරේ මැද මාවතේ දේශපාලන චරිතයක්, වම් මිවුරේ දේශපාලන චරිතයක්. අපි මේ වැඩසටහන පුරාවට අපි කතා බහට ලක් කරන්නේ දේශපාලනයේ ඔබ නොදුටු, ඔබ නොදකින තිරෙන් පිටුපස කතාවයි. අදත් එවැනිම කතාවක් ගෙනාවා. බොහොම ස්තුතියි. අපි සමගන්නවා ඔබ. බොහොම ස්තුතියි. ඉන්සයිඩ් අ ලීඩර් දේශපාලනයට එහා ගිය මිනිසාගේ කතාව.